මේ තියෙන්නේ අපේ මාලබේ අලුත්ම බ්‍රාන්ච් එක. මේක මාලබේ ටවුන් එකේ ඉඳලා මීටර් 450ක දුරින් තියෙන්නේ. ඉතින් ඕන කෙනෙකුට මාලබේ ටවුන් එකේ ඉඳලා පයින් එන්න පුළුවන් දුරින් තමයි අද ඉඳලා මේ බ්‍රාන්ච් එක ඕපන් වෙන්නේ. හරියටම කියනවා නම් මාලබේ පොලිසියට මෙහායින් තමයි මේ බ්‍රාන්ච් එක තියෙන්නේ. ඉතින් මීට කලින් තිබුණු අපේ අරංගල හන්දියේ තිබුණු බ්‍රාන්ච් එක තමයි අපි මෙතනට ගේන්නේ. ඉතින් මේ විදිහට අපි අද දවසේ ඉඳලා ඕපන් කරනවා. ඔයාලට පුළුවන් මේ බ්‍රාන්ච් එකට ඇවිල්ලා අලුත්ම අලුත් ෆස්ට් පිටෝන් එක තමයි මෙන්න මේ වගේ ෆස්ට් පිටෝන් එක තමයි අද දවසේ අපි මේ බ්‍රාන්ච් එක ඕපන් කරන්නේ. ඔයාලට පුළුවන් අලුත්ම ෆස්ට් පිටෝන් ඕන විදිහට මේ බ්‍රාන්ච් එකෙන් සිලෙක්ට් කරගන්න. ඉතින් අතුරුගිරිය පාරේ මීටර් 450යි මාලබේ හන්දියේ ඉඳලා ඔයාලට මෙතනට එන්න තියෙන්නේ. ඉතින් මෙතනට ආවොත් ඔයාලට අලුත්ම ඇඳුම් තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බ්‍රාන්ච් එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අලුත්ම ෆස්ට් පිටෝන් තියෙනවා. මොන වගේ ක්වොලිටියක්ද මෙතන තියෙන්නේ, මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියන එක අපි මේකේ වීඩියෝ එක ඇටැච් කරන්නම්. ඔයා බලා ගන්න. ඔයාට පාරේ ඉඳන් එද්දි මොන විදිහේ ක්වොලිටියක්ද, මොන වගේ තැනකද මේක තියෙන්නේ කියන එක ෆස්ට් පිටෝන් තියෙනවා ඇති වෙන්න ඇවිල්ලා තෝරගන්න පුළුවන්. අද ඉඳලා මේ බ්‍රාන්ච් එක ඕපන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ ඒ ගැන කියන්න. අරංගල හන්දියේ තිබුණු බ්‍රාන්ච් එක අපි අදින් පස්සේ එතනින් අයින් කරනවා. මෙතන තමයි මාලබේ බ්‍රාන්ච් එක අදින් පස්සේ දිගටම පවතින්නේ. ඉතින් ඔයාට පුළුවන් රුපියල් 28500 ඉඳලා ග්‍රූම් ඔන්ලි කිට් එක අපි ළඟ තියෙනවා. ඔයාට ඔයාගේ බජට් එකට ගැලපෙන විදිහට අපි ඩිසයින් කරලා තියෙනවා ඇඳුම් අපි ළඟ තියෙනවා. ඔයාට බජට් එක ගැලපෙන විදිහට ඕනෙම ඇඳුමක් තෝරගන්න. ඉතින් 28500 ඉඳලා ඉහළට ජැකට් තියෙනවා. ඔයාට ආවොත් තෝරගන්න පුළුවන් ඕනෑ තරම් ජැකට් තියෙනවා, ඕනෑ තරම් ඩිසයින් තියෙනවා, ඕනෑ තරම් කලර්ස් තියෙනවා. ඉතින් මේ බ්‍රාන්ච් එකට එන්නට කියලා අපි ආරාධනා කරනවා. මෙන්න මේ වගේ අලුත්ම අලුත් වෙනස්ම වෙනස් ෆස්ට් පිටෝන් තියෙනවා. මේ බ්‍රාන්ච් එක ඇතුළට ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ අලුත්ම ඩිසයින් ඔයාලට තෝරගන්න පුළුවන් ඕනෑම කලරයකින් ඕනෑම විදිහට සාරියට ගැලපෙන විදිහට අපි මේ ඩිසයින් හදලා තියෙනවා. ඔයාලට පේනවා ඇති වෙනස් අලුත්ම යුනික් විදිහට හදපු ඩිසයින්. ඉතින් ඔයාලට මේ ඩිසයින් තෝරගන්න අවශ්‍ය නම් මාලබේ බ්‍රාන්ච් එකට එන්න. ඒ වගේම අපේ අනිත් බ්‍රාන්චස් වලත් මේ වගේම අලුත් ඩිසයින් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් කඩවත, මාලබේ, නිට්ටඹුව, කුරුණෑගල අපේ බ්‍රාන්චස් තියෙනවා. මේ ඕනෑම බ්‍රාන්ච් එකට ගියොත් මේ වගේ අලුත්ම ඩිසයින් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක අද දවසේ අපි කළේ අපේ අලුත්ම බ්‍රාන්ච් එක මේ තැනට ආවා කියලා පෙන්වන්න. ඉතින් ඔයාලට පුළුවන් අලුත්ම තැනට ඇවිල්ලා ඕනේ විදිහට ඇඳුමක් තෝරගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.